අයිබෝවන් ඔයාලා වදත් ඉතාමත් ආදරෙන් පිළිගන්නවා අපේ Simplify X YouTube channel එකට. අද අපි ඔයාලට අරන් ආවේ Microsoft Excel වල වැඩිය කවුරුත් නොදන්න නමුත් ගොඩක් ප්‍රයෝජනවත් ෆන්ක්ෂන් එකක් ගැන ටියුටෝරියල් එකක්. right? ඉතින් මේ ෆන්ක්ෂන් එක තමයි TEXTJOIN කියන්නේ. TEXTJOIN ෆන්ක්ෂන් එක ගැනත් කිව්වොත් ඒක Excel වල එන string concatenation කියන formula category එකට වැටෙන තවත් එක් ෆන්ක්ෂන් එකක්. මේක ගොඩක් පවර්ෆුල් වැඩ ඉතාමත් ඉක්මනින් සහ එෆිෂන්ට්ලි කරගන්න උදව් වෙන ෆෝමියුලා එකක්. right? ඉතින් මේක සරලවම කිව්වොත් මේ TEXTJOIN කියන නම ඇහෙනකොට ඔයාලා දන්නවා මේකෙන් මොන වගේ දෙයක්ද වෙනවද කියලා. මේකෙන් වෙන්නේ ඇත්තටම ටෙක්ස්ට් ටිකක් අපි දුන්නාම ඉන්පුට්ස් විදියට එයා ඒ ටෙක්ස්ට් ටික ඩීලිමිට් එකක් මැදට දාලා ජොයින් කරලා දෙන එක. right? ඉතින් මේකෙන් මොකද්ද කොහොමද මේ වැඩේ කරගන්නේ කියන එක පියවරෙන් පියවරට ප්‍රායෝගික උදාහරණ දෙක තුනක් ආශ්‍රයෙන් මම ඔයාලට ගොඩාක් සරලව කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. right? ඉතින් අපි බලමු Excel වලට ගිහලා කොහොමද TEXTJOIN ෆෝමියුලා එකෙන් වැඩ කරගන්නේ කියලා. right. දැන් අපි Excel වල ඉන්නේ. මේකේ ඇත්තටම කිව්වොත් මේ තියෙන්නේ address තියෙන table එකක්, address information තියෙන table එකක්. මෙතන තියෙනවා PO box number එක, street name එකක් තියෙනවා, town එකක් තියෙනවා, postal code එකක් තියෙනවා. හිතන්න මෙතන මේ full address කියන column එකට අපිට ඕන මෙන්න මේ විදිහට මෙන්න මේ values ටික concatenate කරලා එහෙම නැත්නම් එකතු කරලා ගන්න. ඒ කියන්නේ PO box එක ඇවිල්ලා තියෙනවා මෙතන ඊට පස්සේ කමා එකක් ඇවිල්ලා තියෙනවා main street ඇවිල්ලා තියෙනවා. දැන් හොඳට බලන්න මෙතන මේ values වල කමා එකක් නැහැ. ඒතර අපි කොහෙන්ද මේ කමා එකක් දාගත්තේ මෙතන මැදට. ආයි main street එක තියෙනවා ඊට පස්සේ ආයි කමා එකක් ඇවිල්ලා තියෙනවා. ඒතර මේකේ logic එක explain කරොත් මේක වෙලා තියෙන මේ values ටික මෙයා එකතු කරලා තියෙනවා. හැබැයි ඒක නිකන් නෙවෙයි එකතු කරලා තියෙන්නේ. මේ මැදට කමා එකක් දාලා. ඒ දාපු කමා එකට අතර අපි ටෙක්නිකලි කියන්නේ separator එකක් කියලා. එහෙම නැත්නම් delimiter එකක් කියලා. right? ඉතින් අපි බලමු TEXTJOIN function එක මෙන්න මේ කියන්නේ මේ හතරවෙනි row එකට apply කළා කොහොමද මෙන්න මේ value එක වගේ එකක් මෙතනටත් ගන්න කියලා. මම equals කියන එක දෙනවා. text කියලා type කරගාම බලන්න drop down එකේ මට auto suggest වෙනවා TEXTJOIN කියන formula එක දෙවෙනි option එක විදිහට මම ඒක accept කරනවා tab එක දීලා ඊළඟට first argument එක පළවෙනි argument එක කියලා ඉල්ලනවා delimiter එකක්. ඉතින් ඇත්තටම delimiter එකක් කියන්නේ මම දැන් කලින් ටිකකට කලින් කිව්වා separate එක කියන වචනේ පාවිච්චි කරා. delimiter එකයි separator එකයි කියන්නේ ඇත්තටම එකම දේ තමයි. ඒකේ මොන හරි text values separate කරන්න භාවිතා කරන එකට අපි delimiter කියලාත් කියනවා. ඒ කියන්නේ භාවිතා කරන symbol එකට. ඒතර delimiters ඕනෑම දෙයක් වෙන්න පුළුවන්. ඕනෑම symbol එකක් වෙන්න පුළුවන්. right? ඒ උදාහරණයක් විදිහට හිස්තැනක් වෙන්න පුළුවන් delimiter එකක්, hyphen එකක්, comma එකක්, හරි? ඇලයිරක්, සමහරවිට ඩොලර් මාක් එක සමහරු delimiter එකක් විදිහට use කරනවා. ඔය වගේ ඕනෑම ආකාරයක symbol එකක් සමහරට අකුරුත් use කරන වෙලාවල් තියෙනවා. ඒ characters A අකුර, B අකුර, C අකුර ඔය වගේ ඒවා delimiters වෙන්න පුළුවන්. right? ඉතින් ඒක තමන්ගේ requirement එක මත. ඉතින් ඔන්න ඔකට අපි ඕකෙන් කරන්නේ text separate කරන එක අපි technically ඔකට delimiter කියලා කියනවා. ඉතින් මෙතනදී අපිට මේ අකුරු එකතු කරගන්න අවශ්‍ය කියන්නේ මේ words ටික එකතු කරගන්න අවශ්‍ය delimiter එක වෙන්නේ මොනවාද? comma එකක්. right? ඉතින් අපි comma එකක් දෙනවා මෙතනට. මේක delimiter එක දෙද්දී තවත් වැදගත් දෙයක් තමයි මේක inverted commas ඇතුලේ දෙන්න ඕන. right? ඒ කියන්නේ අර පෙරලි comma කියලා කියන්නේ. අපි inverted comma එකක් open කරා. මෙයාට දැන් මට comma එකක් තමයි delimiter එක. මම comma එක දීලා ආයි inverted comma එක close කරනවා. close කරලා මම ඊළඟ comma එක දීලා second argument එකට යනකොට මෙයා අහනවා empty values වලට මොකද කරන්න කියලා. empty values කියන්නේ blank cells. දැන් හිතන්නකෝ මෙතන දැන් මේ town එකට මේ කොට්ටාව කියන එක නැතුව නිකන් හිස්තැනක් තිබ්බ විතර ඒක blank. ඉතින් ඔන්න ඔයගේ blank values මම consider කරන්නද එපාද කියන එක තමයි මේ ignore empty කියන argument එකෙන් මෙයා කියන්නේ. ඉතින් අපිට ගොඩක් වෙලාද ඒ කියන්නේ 99%ක්ම අවස්ථාවලදී මේ blank values වලින් වැඩක් නැහැ. ඉතින් ඒකින්ද මම කියනවා ignore empty කියලා මේ වෙලාවේ. මට මේ වෙලාවේ blank values වලින් ඇත්තටම ප්‍රයෝජනයක් නැහැ. මම ඒක දෙනවා. දීලා දැන් තියෙන්නේ text range එක දෙන්න සරලව. ඉතින් මම මෙන්න මේ text range එක මේ ටික තමයි මගේ text range එක මේ column A ඉඳන් D වෙනකන් දීලා මේ formula එකේ bracket එක close කරලා formula එක complete කරලා enter එකක් දෙනවා. දැන් බලන්න ලස්සන්ට මේ text values ටික comma එකකින් delimit වෙලා concatenate වෙලා ආවා. concatenate කියන්නේ මොකක්ද ඒකේ තේරුම? එකතු කරනවා කියන එක. right? මේ බලන්න මේක ලස්සන්ට ආවා. ඉතින් මම මේක තව පොඩ්ඩක් හැඩ කරගන්න මම ආසයි. මම මේ comma එකට පස්සේ delimiter එකේ තව space එකකුත් දෙනවා. මම කරන ඕනම දෙයක් delimiter එකක් වෙන්න පුළුවන් කියලා. space එකක් දෙනවා. දීලා බලන්න එතන මේ පොඩි මේක පිළිවෙලයි දැන්. ඉතින් මට delimiter එකට දෙන්න ඕන අකුරකුත්. අපි දැන් x අකුර දුන්නා කියලා. මේක දුන්නාම බලන්න මේ. දැක්කද?
හැම අකුරක් ඉස්සරහටම x වර්ඩ් එකක් ඉස්සරහටම x එකක් කරලා දෙන්න. මොකද ඩීලිමිටර් එක කියන්නේ comma space x මේ අවස්ථාවේදී. මම පොඩ්ඩක් මේ ඩීලිමිටර් එක ගැන වැඩිපුර කියලා දුන්නේ ඒක අලුත් concept එකක් නම් මේක බලන්න සමහරුන්ට එයාලට මේක තේරුම් ගන්න ඕන හින්දා දැන් ඒ කියන්නේ ඩීලිමිටර් එකක් කියන්නේ 아무තු දෙයක් නෙමෙයි. ඔයාට ඕනම දෙයක් ඩීලිමිටර් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. right? ඉතින් මම මෙතනදී x එක අයින් කරගන්නවා. මට comma and space විතරයි ඕනේ. enter එකක් දෙනවා. ඉතින් ඔය විදිහට තමයි text join function එක යූස් කරලා මේ වගේ සරලව text ටිකක් concatenate කරගන්න. right? අපි ඊළඟ example එකට යමු. මම කියන්නේ delimiter එකක් විදිහට ඕනම එකක් යූස් කරන්න පුළුවන් කියලා. දැන් මෙතනදී මේ delimiter එකේ මම යූස් කරලා තියෙන්නේ මේ බලන්න hyphen එක. area code එක තියෙනවා, number එක තියෙනවා. complete phone number කියන field එකට මම අරගෙන තිනවා. මේ දෙක concatenate කරලා හැබැයි concatenate කරද්දී delimiter එක වෙලා තියෙන hyphen එක. මේක ඇත්තට මගේ යාළුවෙක් මගෙන් ප්‍රශ්නයක් විදිහට අහපු දෙයක්. මේක real world example එකක්. මෙතන data set එකක් තියෙනවා, phones වල area code තියෙන. ඒතර phone number එක තියෙනවා මේ දෙවෙනි column එකේ. right? එයාට ඕන නම් මේ දෙක එකතු කරගන්න. හැබැයි නිකම්ම නෙවෙයි එකතු කරගන්න ඕන. මෙන්න මේ delimiter එකත් එක්ක. right? ඉතින් ඔයාලගේ අමතර දැනුමට මම තව දෙයක් කියන්නම්. එතකොට මේක අපි මේ වැඩේ කරගන්න text join එක use කරලා පුළුවන්. ඒතර මම ඒක දැන් ඔයාලට කිව්වා. තව දෙයක් තමයි බලන්න දැන් මෙතන මේ 0112 නේ තියෙන්නේ. එතකොට මෙත් ලංකාවේ අපි සාමාන්‍ය phone numbers පටන් ගන්න බිඳුවේ. 0112 ඔහොමනේ අපේ mobile number එකක් උනත් පටන් ගන්න. සාමාන්‍යයෙන් අපි මේක type කරලා බැලුවොත් දැන් 0112 කියන Excel වල type කරගමන් බලන්න යා මෙතන 0 කියන එක ignore කරලා දානවා. මොකද Excel කියන්නේ ගණිත කර්ම වලට use කරන අපි software එකක්. ඒකදී යා leading 0 එකකට value එකක් නැහැ. දැන් මෙතන ඒක තේරුම තමයි 0.112 කියන එකට හිතන්නකෝ ඒකට තව 50ක් එකතු කරත් 1.1.2කට 50ක් එකතු කරත් ගණිත කර්මයේදී answer එක එකයිනේ. ඒ කියන්නේ බිඳුව තිබ්බත් එකයි නැතත් එකයි වගේ එකක් නේ. ඒතකොට Excel default by default එයා program වෙලා තියෙන ඕනම දෙයක් ගණිත කර්මයක් විදිහට consider කරන්න. ඉතින් එතකොට මේ ඒකින්ද තමයි මෙතන මෙයා මේ බිඳුව ටක් ගාලා ignore කරලා දාන්නේ. හැබැයි මෙතනදී අපිට මෙතන මේ mathematical calculation එක නෙවෙයි අවශ්‍ය. මට ඕන text manipulation නැත්නම් මෙතන මම කරගන්න. right? ඒ කියන්නේ text manipulation එක කියන්නේ text වලින් කරන පොඩි සෙල්ලම් ටික යන්නේ මෙතන දාන්නේ මම. ඉතින් ඒකෙදි මම කරන්නේ මෙතන number format එක මට වෙනස් කරන්න පුළුවන්. right? මම මේ cell එක එහෙම නැත්නම් cell range එකක් තියෙනවා. cell range එකම select කරන්න. මෙතන ගිහිල්ලා text කියන එක දෙනවා. මම මේක කරේ මෙතන මේ cell එක select කරලා number format කියන තැනට ගියා, group එකට ගියා, home tab එකේ ගිහිල්ලා text කියන number format එක දෙන්න. දැන් දීලා මම මේක ගිහිල්ලා මෙතන 0 add කරන්න. දැන් දැකලා ටක් ගාලා 0112 කියන එක ගත්තා. ඉතින් ඕකත් ඔළුවේ තියාගන්න. ඕකත් ඔයාලට සමහරක් වෙලාවට වැදගත් වෙන්න පුළුවන්. right? ඉතින් අපි මෙතන text join එක දාලා බලමු. සරලයි, ලොකුට හිතන්න දෙයක් නැහැ. අර විදියම තමයි. මෙතන delimiter එක මගේ hyphen එක දීලා comma එකකින් separate කරා. මට blank cells ඕනේ නැහැ. එහෙනම් මම true දෙනවා. ඊළඟට text එක මේක select කරා. එහෙම කරා. right? ඉතින් ඔය විදිහට තමයි සරලවම text join එක පාවිච්චි කරලා වැඩ කරගන්නේ. right? ඒතර තුන්වෙනි example එක මේක තමයි මම මේකේ ආසම කෑල්ල. ඒ තමයි දැන් ඔයාලා දැන් මෙච්චර කරලා අපි කරේ මේ බලන්න තිරස් විදිහට තිබ්බ text තමයි concatenate කරේ. right? delimiter එකක් use කරලා තිරස්ස තියෙන values අපි concatenate කරා. text join එකේ වැදගත්ම දේ තමයි එයාව අපි use කරන්න පුළුවන් vertically තියෙන එහෙම නැත්නම් සිරස්ස තියෙන values ටිකක් උනත් concatenate කරන්න. මේක මාරම වැදගත්. මාරම වැදගත් කියන්නේ මාරම ප්‍රයෝජනවත් මේක. ඒ කියන්නේ මේක මේ ප්‍රශ්න මුහුණ දීපු අය දන්නවා ඇති මෙන්න මේ වගේ ගොඩාක් values set එකක් තනි column එකක තියෙන එකක් අහම එක column එකකට ගන්න ඕන දෙන එක cell එකකට values ටික ඔක්කොම ගන්න නම් මාරම කට්ටක් කෑව අපි ඒ දවස්වල. ඉතින් මේ text join එකේදී අපිට මාරම ලේසි මේ වැඩ කරගන්න. හිතන්න මට අවශ්‍යයි මේ names list එක මේ John, Thomas, මේ Alex මේ set එක මේ කට්ටියවම commas වලින් separate කළා මේ name list එකක් හදාගන්න කියලා. මොකක් හරි practical requirement එකක් තියෙන පුළුවන් ඒ වගේ දෙයක් කරගන්න. මොකද අවංකවම කිව්වොත් මම මේ text join කියන function එක හොයාගත්තේ මෙන්න මේ වගේ requirement එක මට ආපු වෙලාවක. මම Google කරලා බලුවා මේ වගේ දෙයක් කරගන්න Excel වල තියෙන lazy ක්‍රමය මොකක්ද කියලා. ඉතින් එතකොට තමයි මට හම්බුනේ මේ text join කියලා function එකක් තියෙනවා. මේකෙන් අපිට මේ වගේ වැඩක් මාර lazyට කරගන්න පුළුවන් කියලා. right? ඉතින් මම text join function එක මෙතනද මම enter කරනවා equals text join කළා මේක enter කරා. first argument එක විදිහට delimiter එක මට මෙතන comma එක ඕන. මම comma එක දුන්නා. ඊළඟට මට empty values මෙතනදී වැඩක් නැහැ. දැන් බලන්න මේ row number 34 එක empty. මට ඒත් එක වැඩක් නැහැ. මම ඒක ignore කරලා දානවා. මට අවශ්‍ය නැහැ ඒක. ඊළඟ
text1 2 3 ඒ කියන්නේ අපේ names list එක දෙන්න. මේ range එකනේ තියෙන. දීලා function එක close කරන්න. enter එකක් දෙන්න. බලන්න ලස්සන්ට names list එක ආවා. right? ඔන්න ඔය වගේ මේ TEXTJOIN function එක use කරන්න පුළුවන් ඔයාලට ගොඩාක් වෙලා යන time consuming වැඩක් implement කරගන්න. ඉතින් මේ වගේ functionality එක ගොඩක් වැදගත් වෙන ඔය Python වලින් එහෙම වැඩ කරන කට්ටියට ඒගොල්ලන්ට list එකකට external document එක තියෙන value set එකක් දාගන්න ඕන නම් මේ වගේ වැඩක් කරගන්න මේ workaround එකක් use කරා නම් ඒ වැඩේ ඉක්මනටම කරගන්න පුළුවන්. මෙතන ඊට පස්සේ copy paste කරලා ඔය code එකට දාගන්න පුළුවන්. right? ඉතින් ඔය ටික තමයි මට TEXTJOIN ගැන ඔයාලට අද මේ වීඩියෝ එකෙන් කියන්න තියෙන. මම හිතනවා ඔයාලට මේක පැහැදිලි වෙන්න ඇති කියලා. මම ගොඩාක් උත්සාහ කරා මේක සරලව ප්‍රායෝගික උදාහරණ use කරලා ඔයාලට explain කරන්න. ඉතින් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකේ comment එකක් විදිහට දාන්න. අපි වෙලාව තියෙන විදිහට උපරිම උත්සාහ දරන ඔයාලගේ ප්‍රශ්නවලට උත්තර දෙන්න. අනිත් කාරණේ තමයි පුංචි ඉල්ලීමක් තියෙනවා. ඔයාලා comment එකේ comments වල ප්‍රශ්න අහද්දි පුළුවන් තරම් උත්සාහ කරන්න example එකකුත් එතනදි දෙන්න. එතකොට මට තවත් ලේසි ඔයාලගේ ගැටලුව තේරුම් ගන්න. සමහර ප්‍රශ්න තියෙනවා ගොඩක් broad. එතකොට ඒ ප්‍රශ්නේ එන්න පුළුවන් ආකාර තියෙනවා ගොඩක්. සමහරට ආකාර 10ක් 15ක් තියෙනවා. එතකොට මොන ආකාරයෙන්ද ඔයාට මේ ප්‍රශ්නේ ආව කියන එක මට අවබෝධයක් නැහැ. ඉතින් එතකොට මම දෙන උත්තරේ ඔයාලට සමහරට ප්‍රයෝජනවත් නැති වෙන්න පුළුවන්. ඒකෙන්ද මම ගොඩාක් ආසයි ඔයාලා පොඩි example එකකුත් එක්ක මට මෙන්න මේ office එකේ මෙන්න මේ වැඩේ කරගන්නෙද්දි තමයි මේ ප්‍රශ්නේ ආවේ. එතකොට මෙන්න මේ පොඩි example එකක් දෙන්න මෙන්න මෙහෙම values ටිකක් තියෙනවා. එතකොට මේක මම කොහොමද Excel වලින් කරගන්නේ වගේ එකක් දැන් TEXTJOIN එකේ තියෙනවා. TEXTJOIN එකේ ඔයාලට ආපු practical පොඩි example එකක් dummy values එක මට දෙන්න. එතකොට මම දන්නවා කොහොමද ඔයාලට මේකට උත්තරේ දෙන්න ඕන කියලා. ඒකෙන් ගොඩක් අපේ වැඩේ මේ questions and answers අපි දෙන එක ගොඩක් efficient වෙනවා. right? ඒක මට පොඩ්ඩක් ඔයාලට කියන්න අවශ්‍ය වුණ අමතර දෙයක්. මම හිතනවා ඒකත් ඔයාලට වැදගත් වෙයි කියලා. right? ඉතින් අපි දැන් මේ අපේ වීඩියෝ එකේ අවසානයේ තමයි අවිල්ලා ඉන්නේ. ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් like කරන්න, share කරන්න ඔයාලගේ යාළුවෝ අතර. ඒ වගේම ඔයාලා අපේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා.